ආයුබෝවන් කියලා ඔයාලා සියලු දෙනාම අදත් අපේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාලට තියෙන photos, videos වගේ දේවල් edit කරන්න use කරන්න පුළුවන් සුපිරි video editor එකක් ගැන. හරි එහෙනම් වැඩි කතා නැතුව අපි යමු video එකට. මුලින්ම ඔයාලා ඉන්ටර්නෙට් යන්න පුළුවන් web browser එකක් open කරගන්න ඕන. ඊට පස්සේ අපේ video editor එකේ නම තමයි AceMovi editor. ඔයාලා මෙන්න මේ විදිහට AceMovi editor කියලා search කරන්න. මම පල්ලා description box එකේ link එක දාලා තියන්නම්. ඊට පස්සේ මෙන්න මේ පළවෙනිම link එකෙන් ඔයාලා යන්න ඕන. හරි ඉතින් මෙන්න මේක තමයි site එක. මේ තියෙන AceMovi site එක. අපිට පුළුවන් මෙන්න මේ AceMovi කියන video editor එක මෙන්න මෙතන download කරන button එක press කරලා download කරගන්න. මේක මෙගාබයිට් 100ක් වගේ පොඩි software එකක්. හරි ඉතින් මම මේක දැන් ඩවුන්ලෝඩ් කරන්න මොකද මම මේක ඩවුන්ලෝඩ් කරන් තියෙන නිසා. හරි එහෙනම් අපි බලමු මේක දැන් කොහොමද ඉන්ස්ටෝල් කරගෙන වැඩ කරන්න කියලා. හරි ඉතින් මෙන්න මේ විදිහට මේ software එක ඩබල් ක්ලික් කරලා රන් කරන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ මැසේජ් එකේදී ඔයාලා yes කියන බටන් එක ප්‍රෙස් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ license agreement එක බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයා I accept the agreement කියන එකට ටික් එක දාලා next කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මේක save කරන්න ඕන තැන ඔයා මේක local disk C එකට මොටෝ select වෙලා ඉන්න. ඊට පස්සේ next කරන්න. මෙතන මේ උඩ එකට අනිවාර්යෙන් ටික් එකක් දාගන්න. එහෙම වුණොත් විතරයි desktop එකට shortcut එකක් විදිහට මේක එන්නේ. හරි ඊට පස්සේ next කරන්න ඕන. ඊට පස්සේ මේ install කරන බටන් එක press කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් බොහොම සුළු වෙලාවකින් මේ software එක ඔයාගේ PC එකට හරි laptop එකට හරි install වෙනවා. හරි ඉතින් ඔයාලට මම අනිවාර්යෙන් මතක් කරන්න ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් පල්ලා තියෙන subscribe button එක press කරලා අපේ channel එකට අනිවාර්යෙන්ම join වෙන්න. හරි ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන finish කියන බටන් එක press කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ web browser එකක් open වෙයි. එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ download කරගෙන install කරගත්තු AceMovi එකේ තොරතුරු ටිකක් තව ඔයාලට ඒක වැඩක් නැත්නම් ඔයාලා close කරලා දාන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලගේ AceMovi editor එක on වෙනවා. ඊට පස්සේ මෙන්න මේක ඔයාලා close කරලා දාන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් next කරන්න, ආපහු next කරන්න ඕන. ආපහු next කරන්න, ආපහු next කරන්න. finish කියන බටන් එක press කරන්න. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලගේ AceMovi editor එක install කරගන්න. හරි ඉතින් මේක වැඩ කරන විදිය බලන්න නම් ඔයාලා අනිවාර්යයෙන්ම ඊළඟ වීඩියෝ එකෙන් join වෙන්න. අනිවාර්යයෙන්ම ඔයාලා ඊළඟ වීඩියෝ එක බලන්න නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න. හරි එහෙනම් තවත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙනකම් අදට සමු ගන්නවා. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.